මේ ගුලිය කෑවට පස්සේ අර හැදිච්ච මන්ද මානසිකත්වය අයින් වෙලා හොඳ ඒ කියලා මං විශ්වාස කරනවා. උඹත් මේ කැරට් වගේ කාපන්. උඹට හා හා ආව බැලුවේ නැති වුණාට උඹට නෑ නෑ මම මේ මං කෑල්ලක් කාලම දෙන්නම්. ආ. හපලා කාපන් මම උඹ ගස් බලන්. මේ කෙනෙක් කාපු දෙයක් කන්නේ නෑ. අනේ ඔබතුමා ගන්න. නෑ මටත් එපා. නෑ, ඉතින් කොහොමද මචං ඡන්දෙ ඉල්ලද්දි මෙයා ජනාධිපතිවරණේ මෙහෙමයි. කටේ තියන් කතා මූ ගිහිල්ලා අපේ මුස්ලිම් ජනතාව සහෝදර සමාන කන අපි මූ සමාන කර ගියොත් ආ, මුව මේ කන්නේ නෑ කියලාද කියන්නේ මේ? එක කාපු මේ ඔබතුමා මගේ ඩිපොසිට් කරනවා නම් මට කැරට් කන්න පුළුවන්. අදින් දැන් නෑ කිව්වේ බං. මේ බං මේ බං. ඔබ කිව්වා කෙනෙක් කාපු දේවල් ඔබ කන්නේ නැහැ කියලා. ඔබතුමා ඩිපොසිට් කන්න ඕන. මේ වැඩසටහන ඇත්තටම මෙහෙම විහිළුවක් කර ගැනීම ගැන අන්න හරි මෙතුමා මේ අන්න කනගාටුවට පත් වෙනවා. මේ මොකද මේක මේ බලන් ඉන්න මිනිස්සු මෙතුමා විහිළුවක් හැටියට ගනී. ඔයා මෙයාට කැරට් කවන්න ඕන. මං ඩිපොසිට් කවනවා. හරිද? මූ කන්නේ නැත්තම් රිජෙක්ට් අපි, නෑ. පුංචි විරාමයකට යන්නයි අපි මේ දැන් මේ පිල්ඩි ඔබේ මොකද්ද තියෙන දේශපාලන ලකුණ? මම මූට සමනලයා හෝ අකුණ මූගේ ලකුණට යෝජනා කරන ගමන් මම සිංහ ලග්නය.